සුබ දවසක්. ඉතින් මම හිතන ඔබ සියලු දෙනාම ඉතා සතුටින් ඇති කියලා. නැවතත් අපි මේ ක්වොරන්ටයින් කාලෙක ක්වොරන්ටයින් කියන්නේ දැන් කොරෝනා නිසා ආයෙත් අපි ගෙවල් වලට වෙලා හිර වෙලා සමහර දේවල් අපිට කරගන්න බැරුව සමහර පැති වැහිලා ඉන්න කාලෙක ඉතින් ඔබ බොහෝ අපහසුතාවලට ලක් වෙලා ඇති. නමුත් මේ කාලය තුල හැම දෙයක්ම අපේ ජීවිතේ අපිට හදාගෙන යන්න තිබෙනවා හොඳ කාලයක් විදිහට අපි හිතමු. හොඳයි මම පහුගිය වීඩියෝ එකකින් ඔබට කියලා දුන්නා ඉටිපන්දම් වලින් කොහොමද බබාගේ ඒ කියන්නේ ස්පීච් තෙරපි එකට නැත්නම් ස්පීච් එකට කොහොමද වැදගත් වෙන අංගයක් ලෙස මම ඔබට දෙයක් කියලා දුන්නා. ඒක ඔබට පැහැදිලි ඇති. ඉතින් මේ ඉටිපන්දම් ක්‍රියාකාරකම් ගත්තාම අපිට ගොඩාක් තියෙනවා මේ ඉටිපන්දමෙන් කරන්න පුළුවන් ක්‍රියාකාරකම්. මේක සමහර අය දකින්න නැති දෙයක් වෙන්න පුළුවන්. අද මම ඔබට කියලා දෙන්නම් මේ ඉටිපන්දම් ක්‍රියාකාරකමෙන් කොහොමද බබාගේ අවධානය හදාගන්නේ කියලා. දැන් අපි සමහර බබාලගේ දන්නවා විශේෂව දරුවන්ගේ අවධානය පොඩි කියන්නේ පොඩි නෙවෙයි සමහර අයගේ ලොකුවට තියෙනවා. සමහර අයගේ පොඩිවට එක තියෙනවා. ඒ කියන්නේ අවධානය රඳවා ගන්න බැරි අවස්ථා. ඉතින් මේක කොහොමද අපි හදාගන්නේ කියලා මම ඔබට පොඩි ක්‍රියාකාරකමක් අද කියලා දෙන්නම්. මේකෙදිත් ඔබ විශේෂයෙන්ම තනි වූ කාමරයක් ඒ කියන්නේ අවට ලෝකයේ ශබ්ද බද්ද ඇහෙන්නේ නැති වෙනත් දේවල් පේන්නේ නැති කාමරයක් මේකට තෝරා ගන්න පුළුවන් නම් ගොඩාක් හොඳයි. ඒ කියන්නේ දැන් අපි හිතමුකෝ ඔබ ලොකු සාලයක එහෙම මේ දේ කරනවා නම් එයාට පේන්න පුළුවන් එහා පැත්තේ තව සහෝදරයෙක් කෙනෙක් එයා දුවන එක පේන්න පුළුවන් තව කෙනෙක් තව දෙයක් කරන එක පේන්න පුළුවන් බල්ලෙක් පූසෙක් දිහුවොත් ඒ දේ පේන්න පුළුවන්. ඉතින් මෙවැනි දේවල් වලින් මිදිලා ඔබට මේක කරන්න නම් තනි කාමරයක මේ දේ ඔබ කරා නම් ඒ කියන්නේ ඒ කාමරේ බඩමුට්ටු තිබුණාට ප්‍රශ්නයක් නැහැ. නමුත් ඔබත් දරුවත් පමණක් ඉන්න අවස්ථානක මේ දේ කරන්න පුළුවන් හොඳ ප්‍රතිඵල ඔබට ලබා ගන්න පුළුවන්. මේකදී අපි විශේෂයෙන්ම කරන්නේ බබාගේ අවධානය යොමු කර ගැනීමයි. එක්කත් මේ වගේ ඉටිපන්දමක් මේ වගේ තැටියක තියාගන්න නැත්නම් ඒ ඉටිපන්දම් අර වැටෙනකොට ඉටි වැටෙනකොට බබාට හෝ ඔබට වැටුණොත් ඒක අපහසුතාවයට ඔබ ලක් වේවි. මේකදී ඔබ හොඳට බලන්න මගේ ඇස් දෙක හොඳට කියන්නේ මම මේක කොහොමද කරන්න කියලා බලලා දැන් මෙතනදී මම බබෙක් පාවිච්චි කරන්නේ නැහැ. මම කරන ක්‍රියාකාරකම දැන් මේක තියාගන්නේ ඔබ කියලා හිතන්න. මේ ඉටිපන්දම තියාගන්නේ ඔබ. ඔබ ඉදිරියේ තමයි ඔබේ දරුවා ඉන්න ඕනේ. ඉතින් මේ දරුවට තමයි ඔබ මේ දේ කරන්නේ. ඒ දේ කරද්දී මේ ඉටිපන්දම ඔබ මේ පැත්තට යවනකොට බබාගේ ඇහැ ඒ පැත්තට යන්න ඕනේ. ඒක යන්නේ නැත්තම් ඔයා ඒක කොහොම හරි හරවලා ගන්න ඕනේ. දැන් මේකෙදිත් ඔබට පුළුවන් ලයිට් ඔෆ් කරලා මේ දැල්ල විතරක් පේන ආකාරයට කරා නම් හොඳටම අවධානය රඳවා ගන්න පුළුවන්. නැත්තම් මේ එළියයි ලයිට් එළිය එක බබාට එක අපහසුතාවයකට පත් වෙනවා. ඒතර මේ පැත්තට යවන්න ඕනේ. මේ වගේම මෙන්න මේ පැත්තට එයාගේ හොඳටම අර ඇසේ ක්‍රියාකාරීත්වය හොඳටම සිද්ධ වෙනවා. ඒතර අයි කන්ටැක්ට් එක අපිට තියාගන්න හොඳ උපකාරයක් වෙනවා. මේක මේ පැත්තට මේ පැත්තට ඒතර මේ බබාගේ ඇහැ අනිවාර්යයෙන්ම මේ පැත්තට යනවා කියේ නැත්නම් ඔබ හරවලා හරි ඒක කොහොම හරි ඔබ ඒ තැනට කරන්න. මේක දැන් එක දවසක් කරලා ඔබට හරියන්නේ නැහැ. ඒ කියන්නේ දැන් එක දවසකින් අයි කන්ටැක්ට් හදාගන්න බෑ. මේක කන්ටිනියු ඔබ කාලයක්ම කරන්න ඕනේ. ඒ වගේම විනාඩි 20ක් උපරිම විනාඩි 20ක් මේ ක්‍රියාකාරකම කරන්න පුළුවන්. ඒ වගේම මේකෙදි මෙන්න මෙහෙම ඉහළට ගෙනියලා ඒක පහළට. ඒතර ඔබ බලන්න මගේ ඇස් බලන්න මම කොහොමද ඒක යවන්නේ. ඒ වගේ මෙතනදී ඔබේ නෙවෙයි සිදු වෙන්න ඕනේ මේක දරුවාට. ඉතින් දරුවාගේ ඇස් ක්‍රියාකාරකම ඒ ආකාරයෙන්ම සිදු වෙන්න ඕනේ. මේක මේ යන ආකාරයට දරුවාගේ ඇහැ ඒ ආකාරයට යොමු වෙන්න ඕනේ. මේක ඊට පස්සේ පහළට ගෙනියලා පහළෙන් ඔබට එහෙම යවන්න පුළුවන්. කියන්නේ මෙන්න මෙහෙම මේක උඩට පහළට මේ වගේ ක්‍රියා ඒ කියන්නේ ඉටිපන්දම එහෙට මෙහෙට අර යවමින් දරුවගේ ඇහි ක්‍රියාකාරීත්වය තමයි අපි ඇති කරන්නේ. ඔබ දන්නවා සමහර අය නමටවත් ප්‍රතිචාර දක්වන්නේ නැහැ. නමුත් මෙහෙදී ඔබට පුළුවන් නම කියලා ඉටිපන්දම් දැල්ල එහෙට මෙහෙට කරලා එයා නමටත් අවධානය ඇති වෙනවා. එයාගේ අයි කන්ටැක්ට් එකත් අපිට හදා ගන්න පුළුවන්. අවධානය හදා ගන්න පුළුවන්. ඔබ මේ ක්‍රියාකාරකම කරලා බලන්න ඇත්තට මේක සාර්ථක වෙනවා. මොකද අපේ පාසල තුල අපි ගොඩාක් දරුවන්ට අවධානය නැතිතරට අපි කරනව ක්‍රියාකාරකමක් මේක. ඉතින් මේකෙදී අපි මේ ප්‍රතිඵල අපි ලබාගෙන තිබෙනවා. ඔබට මේක ඉවර වුණාම ඕන මේකත් එක්කම ඉටිපන්දම් ක්‍රියාකාරකම කරන්න පුළුවන්. මේකේ වැටෙන ඉටි ටික වතුරට දාලා ඒ ටික බබාට එකතු කරන්න දෙන්න පුළුවන්. ඉතින් ඇත්තටම එකක ඉටිපන්දම් ක්‍රියාකාරකම් ගොඩක් තියෙනවා. මම ඉදිරියේදී තව ක්‍රියාකාරකම් කිහිපයක් ඔබට පෙන්වා දෙන්නම්. ස්තුතියි.